360 degrees YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. මේ අපේ Christmas decoration tutorial series එකේ පළවෙනි වීඩියෝ එක. අද අපි ඔයාලට කියලා දෙන්නේ beads වලින් මේ වගේ ලස්සන stocking එකක් හදන විදිහ. ඒ හැමදේටම කලින් අපේ 360 degrees YouTube channel එක දැන්ම subscribe කරන්න. bell icon එකත් click කළොත් අපේ අලුත්ම notifications උත් ඔයාලට ලබා ගන්න පුළුවන්. අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා මේ වගේ බයින්ඩින් කම්බි ගේජ් එක අඩු වෙන තරමට ගොඩක් හොඳයි. ඊළඟට අපිට බීඩ්ස් අවශ්‍ය වෙනවා රතු සහ සුදු පාටවල් වලින් Taman කැමති සයිස් එකකින්. මුලින්ම කම්බියේ කෙළවරවල් දෙක එකට තියාගෙන බීඩ්ස් 7ක් දාගන්න. බීඩ්ස් 7 මේ විදිහට දාලා මැද්දට මේ විදිහට තියාගන්න. ඊට පස්සේ නැවතත් බීඩ්ස් 8ක් දාගන්න. ඒ කලින් දාපු පැත්තටම තමයි අපි දාගන්න ඕනේ. ඊට පස්සේ අපි ටේබල් මැට් එක හදනකොට ක්‍රොස් කරපු විදිහ තියෙනවානේ. ඒ විදිහට මේ බීඩ්ස් 8 හරහාම කම්බිය යවලා ක්‍රොස් කරගන්න. ක්‍රොස් කරන විදිය මතක නැත්නම් දකුණු පැත්තේ ඉහළින් තියෙන ලින්ක් එක ක්ලික් කරලා ක්‍රොස් කරන විදිය නැවත මතක් කරගන්න. මේ විදිහට බීඩ්ස් 8 හරහාම යවුවාම ඔයාලට මේ වගේ ෂේප් එකක් තමා සෑදෙන්නේ. කම්බියක් නිසා චුට්ටක් අතින් හදාගන්න. ඊට පස්සේ නැවතත් අපි බීඩ්ස් 7ක් දාගන්න ඕනේ. අපි හැම වෙලේම බීඩ්ස් දාන්න එකම පැත්තට. එහෙම දාලා ඒකෙදී අපි බීඩ්ස් 4ක් විතරයි ක්‍රොස් කරන්නේ. අග ඉඳන් ගත්තාම 4ක් බීඩ්ස් ක්‍රොස් කරන්න. එතකොට ඔයාලට මේ වගේ ෂේප් එකක් සෑදෙනවා. දැන් පේනවානේ බීඩ්ස් 4යි අපි ක්‍රොස් කරලා තියෙන්නේ. ඊට පස්සේ නැවතත් අපි බීඩ්ස් 4ක් දාගන්න ඕනේ. දැන් මේ විදිහට බීඩ්ස් 4ක් දාලා ඒ බීඩ්ස් 4 හරහාම කම්බිය දාලා තමයි අපි ක්‍රොස් කරන්නේ. නැවතත් අපි බීඩ්ස් 4ක් දාගෙන ක්‍රොස් කරනවා. මේ වගේ බීඩ්ස් 4 පේලි 4ක් තවත් උඩට අපි හදාගන්න ඕනේ. ඒ කියන්නේ ඔක්කොම බීඩ්ස් 4 ඒවා පේලි 4ක් තියෙන්න ඕනේ. අපේ මේ Christmas decoration tutorial series එකේදී අපි beads decorations විතරක් නෙමේ cross stitch, paper quilling, ribbon වලින් අපි Christmas වලට අදාළ දේවල් හදන හැටිත් ඔයාලට කියලා දෙනවා. ඊට අමතරව Christmas greeting cards හදන විදිහත් ඔයාලට අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේක හරිම ලේසියෙන් ඔයාලට හදාගන්න පුළුවන්. දැන් අපි අන්තිම 4 වෙනි පේලියත් හදාගෙන ඉවරයි. දැන් ඔයාලට මේ විදිහට තමා මේකේ හැඩේ පේන්නේ. ඊළඟට අපි සුදු පාට බීඩ්ස් 5ක් දාගන්නවා. ඒ 5ක් දාලා අර විදිහටම පහෙන්ම ක්‍රොස් කරනවා. මේකට ඔයාලට pearl beads උනත් ගන්න පුළුවන්. නැවතත් සුදු පාට බීඩ්ස් 5ක් දාලා අපි ඒ පහෙන්ම ක්‍රොස් කරනවා. මේ දේවල් හදාගෙන ඔයාලට ක්‍රිස්මස් ට්‍රී එකේ මේ දේවල් හැං කරන්න පුළුවන්. දැන් මේ විදිහට තමා මේක හදලා ඉවර වුණාම පේන්නේ. දැන් මේ විදිහට අන්තිමටම ඔයාලට තියෙන්නේ මේ කම්බිය මේ විදිහට අඹරවගෙන Tamanට වමනා ප්‍රමාණයෙන් කපා ගන්න. මේ තමා අපි නිම කරපු ක්‍රිස්මස් ස්ටොකින් එක. මං ග්ලාස් බීඩ්ස් වලින් හදපු එක තමා මේ තියෙන්නේ. අර අඹරවපු කම්බියෙන්ම තමා අපි මේ හූක් එක හදාගත්තේ ක්‍රිස්මස් ගහේ හැං කරන්න ලේසි වෙන්න. මේ තියෙන්නේ අපි pearl beads වලින් හදාගත්ත ස්ටොකින් එක. මේකෙදි අපි කම්බිය අඹරවලා රින් එකක් විදිහට හදාගෙන තියෙනවා. ඔයාලත් මේක හදලා බලන්න. ඔයාලගේ අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. යාළුවන්ටත් බලා ගන්න ෂෙයා කරන්න. අමතක නොකර අපි දැම්ම subscribe කරන්න. අපි 360 degrees